Hello everyone. අද අපි ප්‍රංශ භාෂාවෙන් නම අහන්නේ කොහොමද? ඒ වගේම අපි නම කියන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නයි හදන්නේ. ප්‍රංශ භාෂාවෙන් අපි නම අහන්න එක දැනගන්න එපා. නම අහන්නත් දැනගන්න ඕන, නම කියන්නත් දැනගන්න ඕන. එදා අපි ඉගෙන ගත්තා කොහොමද කතාව පටන් ගන්න කියලා. Bonjour කියලා පටන් ගන්න පුළුවන් කියලා අපි ඉගෙන ගත්තානේ. අද අපි නම අහන හැටි බලමු. Comment t'appelles-tu? Comment t'appelles-tu? Comment t'appelles-tu? අන්න එහෙම තමයි අපි ප්‍රංශ භාෂාවෙන් නම අහන්නේ. Comment t'appelles-tu? ඒ කියන්නේ ඔයාගේ නම මොකද්ද? නැත්නම් what is your name? Comment t'appelles-tu? Comment t'appelles-tu? Comment t'appelles-tu? දැන් අපි නම අහපුවාම comment t'appelles-tu කියලා. එතකොට අපි කියන්න ඕන අපේ නම. අපේ නම කියන්නේ අපි je m'appelle කියලා. හොඳයි, අපේ නම එලිසබෙත් නම් අපිට කියන්න පුළුවන් je m'appelle Elizabeth. අපේ නම පෝල් නම් අපිට කියන්න පුළුවන් je m'appelle Paul. My name is Paul. එතකොට මෙතන තියෙනවා ෂ කියලා શબ્දයක්. පුෂ් කියන්නේ එන ෂ શબ્දේ. ඒකට අපි z කියන z දාලා කියනවා. එතකොට je. ඔක ජයන්නට කියන්න එපා J වගේ ජ කියලා. Je m'appelle නෙමේ, je m'appelle. එහෙනම් je කියන වචනේ ශබ්දේ හරියට ඉගෙන ගන්න. Je m'appelle Elisabeth. Je m'appelle Elisabeth. ඔයාලත් මේ වගේ සරලව මුලින් ඉඳන් පැහැදිලිව සිංහලෙන් විස්තර කරලා ප්‍රංශ භාෂාව ඉගෙන ගන්න කැමති නම් මට WhatsApp message එකක් එවන්න.